වයසක පෙනුම කියන එක අපිට ලැබෙන්නේ අපි ප්‍රධාන කාරණා කීපයක් නිසා. ඒක අපේ සම, මස්පිඩු සහ ෆැට් එක. ඇති වෙන වෙනස්කම් තමයි වයසක පෙනුම කියන කාරණා වලට අපිට හරියට ඇඩ්‍රස් කරන්න පුළුවන් නම් ওই වයසට යන වේගය නැත්නම් වයසක පෙනුමෙන වේගය අපිට පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. ප්‍රතිකර්ම ඇඩ්‍රස් වෙන එකක් හැම ටෝන් එක තියාගන්න, හැම ඇදලා තදට තියාගන්න. අනිත් එක එල්ලා වැටලා නම් හැම ඉස්සීමට, මුහුණ ඉස්සීමට අනිත් කඩු තැන් තුනෙන් ෆීල් කරන්න. ওই කාරණා තුන ඇඩ්‍රස් කරලා අපිට පුළුවන් තරුණ පිළිම රැක ගන්න. වැදගත් වෙන්නේ ෆිල් එක තෝරගන්න එකයි කරන ડોක්ටර්. හේතුවෙන් හොඳ ෆිල් එකක් කර සුද කාලයක් තියෙනවා. හරි ડોක්ටර් හරි තැන දැම්මොත් හරි හොඳ කාලයක් තියෙනවා. තරුණකම රැක ගන්න. අපේ මූලිකම අවධානය ඉන්න ඕන අපිට වයස 25 දී. හේතුව තියෙන්නේ 25න් පස්සේ අපිට හැම අවුරුද්දකම සැර අපේ කොලජන් මට්ටම 100ට විතර අඩු වෙන පටන් ගන්නවා. ඒක තමයි ඇරඹුම. වයසට නවත්තන්න බෑ. නමුත් අපිට වයසට පෙනුම නවත්තන්න හැකියාවක් තියෙනවා. ඒ සඳහා කලින් යමුනොත් අපිට ඒක පහසුවෙන් මේක මේන්ටේන් කිරීමක් විදියට පාත්වෙන්න යන්න පුළුවන්. ඒ වයසට ගියා තරුපෙම තියාගන්න පුළුවන්. කැරලයි පැච් එකයි. කියන්නේ ස්කාස් ඇන්ඩ් පැච්. මේ දෙක කියලා තේරුම් ගන්න ඕන පේෂන්ට්. මේ ප්‍රශ්නේ මේකයි. මට දෙන්න පුළුවන් හොඳ විසඳුම මොකක්ද කියලා. ඒතර අපි දෙනවා අර වට සුදු වෙන නම් මේක. අර තරුණකම රැක ගන්න නම් මේක. තරුණකම ඩාට ලබා ගන්න නම් මේක. ඒ ආකාරයට වැදගත් අපිට අවශ්‍ය ට්‍රීට්මන්ට් ડોක්ටර්ලව අනිත් පැත්තට ගන්න ඕනේ. ඒක තමයි හරිම ක්‍රමය වෙන්නේ. පත්තු වෙන එක පොඩක් අසන්න ගන්න එක ඒ වගේ පොඩිව තියෙන්න පුළුවන්. ඒක తాවකාලික දේවල් දවසක් දෙකකින් නැති වෙන ඒවා. කලාතුරකින් වෙන්න පුළුවන්. නමුත් අපි කතා කරන පිළිකාව දාන්න නැත්නම් ලොකු අවයවයට හානි වෙන ඒ වගේ දේවල් වෙන්න බෑ. මොකද මේ ඔක්කොම මෙඩිකල් ග්‍රේඩඩ් ට්‍රීට්මන්ට්ස්. ඒකයි අපි මම නිතරම කියන්නේ වෛද්‍යවරයෙක් කරා ට්‍රීට්මන්ට් කරන්න ඕන. හොඳ නොලෙජ් එක තියෙන දැනුමක් තියෙන වෛද්‍යවරයෙක් කරා කරගන්න. බලන්න වෛද්‍ය විද්‍යාව ප්‍රතිකර්ම කියන්නේ අපි ලෙඩකට කරන ඒවා නෙවෙයිනේ. අපි තව ලස්සන වෙන්න අපිට තියෙන දේ වැඩි කරගන්න දෙයක් මේ කරන්නේ. ඒ හින්දා කරපු නිසා අපි තියෙන මට්ටේ පහළට යන්න බෑ. තව වැටෙන්න බෑ. ඒ කියන්නේ මේක නිසා හොඳ දෙයක් මිසක් ඊට අඩු දෙයක් වෙන්න බෑ. ඒ හින්දා කරනකොට හොඳ තැනින් කරන්න අපිට කරටන් වාලේ ලාභට එහෙම කරන්න යන්න එපා. අපිට කරපුවා හොඳම තැන් තෝරලා කරොත් අපිට කිසි වතුර ආබාධ නැතුව හරි ලස්සනට වැඩ කරපුවා ට්‍රීට්මන්ට් වල සම්පූර්ණ ප්‍රතිඵල එන්න තමන්ගේ කැපවීම තමන්ගේ පරිශ්‍රම ඕන. නමුත් මෙතන දෙකක් තියෙනවා. අපි ඩවුන් ටයිම් කියලා කියන්නේ ට්‍රීට්මන්ට් එකකට පරිස්සම් වෙලා ඉන්න ඕනේ. එහෙම දේවල් නෑ. ගොඩක් මේවා දිහා ඉදිරියට අපි ඔෆිස් එක යන ගමන් නැත්තම් උදේ ඇවිල්ලා ට්‍රීට්මන්ට් කරලා ඒ දවසකින් ගමනක් යන බලවත් අපේ ට්‍රීට්මන්ට්. අද අපි කතා කරන්න හදන විශේෂතම කාරණාව. අපි කවුරුත් කැමති තරුණ ලස්සනටම ඉන්න. නමුත් කාලෙත් සමග අපි වයසට යනවා. අද අපි කතා කරමු සත්කමකින් තොරව කොහොමද අපේ තරුණ පෙනුම රැකගන්නේ කියලා. අද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා ડોક્ટર දිලීප. ડોક્ટર දිලීප ආයුබෝවන්. ડોક્ટર අපේ කාලෙත් එක්ක හැම රැලි වැටෙනවා වයසට යනවා. ඒක කොහොමද සිද්ධ වෙන්නේ? හරියට. ඔව් ඇත්තටම වයසක පෙනුම කියන එක අපිට ලැබෙන්නේ අපි ප්‍රධාන කාරණා කීපයක් නිසා. ඒක අපේ සම, මස්පිඩු සහ ෆැට් එක. ඇති වෙන වෙනස්කම් තමයි වයසක පෙනුම කියන කාරණා හේතු වෙන්නේ. ඒකේ මූලික වෙන්නේ හැම රැලි වැටීම, ෆැට් එක කොටස් දියවීම නිසා මූණ එල්ලා වැටීම, ස්මයිල් ලයින්, අන්ඩයි රින්කල්ස් ඒ කාරණා එල්ලීම, ඩබල් චින් එකේම ඇඟේ එල්ලා වැටීම. මේ කාරණා වලින් තමයි වයසක පෙනුමක් එන්න හේතු වෙන්නේ. අපිට ඒ කාරණා වලට අපිට හරියට ඇඩ්‍රස් කරන්න පුළුවන් නම් ওই වයසට යන වේගය නැත්නම් වයසක පෙනුමෙන වේගය අපිට පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. ડોક્ટર එතකොට අපිට ශල්‍ය කර්ම කරන්නේ නැතුව තරුණ ප්‍රමාණය ගන්න තියෙන ක්‍රම මොනවද? ඔව් අපේ තරුණ පෙනුම රැක ගන්න අපිට ක්‍රම කීපයක් තියෙනවා. කියන්නේ කවවත් කලින් කිව්වා වගේ ශල්‍ය කර්ම කරේ ඇත්තට ඉස්සර පරණ ගන්න. මොකද ඉස්සර කාලේ දැන් අපිට පේෂන් ලාභුන ඉස්සර කාලේ ශල්‍ය කර්ම කරලා මුළු දෙපැත්තේ කැපුම් දාර කීලෝ ඩැවිල්ලා ගණන් ගැට්ට වගේ තියෙනවා. ශල්‍ය කර්ම කරත් ඒ ප්‍රතිඵල ජීවිත කාලේ තියෙන එක කෙටි කාලේ තියෙන අය මූණ එල්ලා වැටීම මොකද මේන්ටේන් නොකර කිසිම පවත්වාගෙන ඉන්න හැකියාවක් නැති නිසා. වර්තමානයේ අතරම සරල ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා. ජස්ට් කරලා ක්ෂණික ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒවත් අවුරුද්දක් තුනක් කොහොමද තියෙනවා. මේන්ටේන් එක කරනවා නම් දිගටම තියාගෙන මේ හැකියාව තියෙනවා. මේ සඳහා එක ප්‍රතිකර්ම තියෙනවා. අපේ ප්‍රතිකර්ම ඇඩ්‍රස් එකක් හැම ටෝන් එක තියාගන්න, හැම ඇදලා තදට තියාගන්න. අනිත් එක එල්ලා වැටලා නම් හැම ඉස්සීමට, මුහුණ ඉස්සීමට අනිත් කඩු තැන් තුනෙන් ෆීල් කරන්න. ওই කාරණා තුන ඇඩ්‍රස් කරලා අපිට පුළුවන් තරුණ පෙනුම රැක ගන්න. මේ සඳහා හැම දෙන්න PB injections, botox injections නැත්නම් collagen injection වල ගන්න පුළුවන්. වයසට යන වේගය අඩු කරන්න placenta cell extraction වගේ තියෙනවා. fillers වර්ග තියෙනවා. ඒ වගේ ස්පෙસિෆික් ට්‍රීට්මන්ට්ස් වර්ග තියෙනවා. කැපීම් කොටීම් වගේ දේවල් සර්ජිකල් දේවල් නැතුව සරලව අවුරුදු 20 කට තරුණ පෙනුමක් ලබා ගැනීම හැකියාව තියෙන පහසු වෙනවා. එතකොට ડોક્ટર කිව්වා වගේ botox එක සහ filler එක කියන්නේ ශල්‍ය කර්මයක්ද එහෙම නැත්නම් මොන වගේ දෙයක්ද? ඔව් ඇත්තටම botox fillers විතරනේ ගොඩක් දේවල් තියෙනවා. මේකකත් ශල්‍ය කර්ම නෙවෙයි. හැබැයි ශල්‍ය කර්ම වලට වගේ හෝ ඊට ආසන්න හොඳ ප්‍රතිඵල දෙන්න පුළුවන් ඉතා සරල ප්‍රතිකර්ම වර්ග. botox ප්‍රතික ප්‍රෝටීන් එකක් ඉන්ජෙක්ෂන් එකක්. නමුත් botox වලට වඩා අලුතින් ආව BB කියලා ඉන්ජෙක්ෂන්ස් වර්ග තියෙනවා. මේ ඉන්ජෙක්ෂන් වලින් කරන්න අපි botox වලින් කරන මසල්ස් රිලැක්ස් කරලා හැම ඇදීම ලක් කිරීම. BB කියලා ඉන්ජෙක්ෂන් වර්ග කියලා තියෙනවා. ඒක අපිට පුළුවන් කොලජන් ඇදීම ලක් කරන්න.
ඒ වගේම අපිට කොලජන් ඉන්ජෙක්ෂන්ස් තියෙනවා. ඒක කොලජන් කෝඑන්සයිම් බ්ලෙන්ඩ් කරපුවා ඒ වගේ බ්ලෙන්ඩ් එකක් ගත්තොත් අපිට පුළුවන් අපි හැම කොලජන් මට්ටම තා ශීඝ්‍රසේ ඉරණම් ගන්න. ඔය කලින් සමහර වීඩියෝස් වලට විස්තර කරලා කොලජන් බීලා වැඩක් නැහැ. ඉන්ජෙක්ෂන් විතරමයි ගන්න ඕන. ඒක හරහා අපිට පුළුවන් කොලජන් ලොකු ප්‍රමාණයක හැම වැඩි කරන්න. එතකොට ඒකෙන් තරුණකම රැකගැනීමේ හැකියාව තියෙනවා. මොකද මේ වගේ ෆිලර්ස් කියන්නේ ලොකු වේරියේෂන් විස්තරයක් තියෙනවා. ඉස්සර කාලේ පාවිච්චි කරා සිලිකන් ෆිලර්ස් fat fillers පාවිච්චි කරා. නමුත් ඒක දැන් out of fashion. මොකද හේතුව සිලිකන් ෆිලර්ස් පිළිකා අවදානමක් ඇති කරපුවා. මොකද වර්තමානයේ පාවිච්චි කරන්නේ hyaluronic acid තියෙන ෆිලර්ස්. ඒකෙත් වර්ග දෙන කොරියන් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතාලියන් මේ රට කියන්නේ ඒ ක්වොලිටි ගන්න මේ තියෙන කාලේ වෙනස් වෙනවා. සාමාන්‍ය ෆිලර් මාස 6 ඉඳන් අවුරුදු 2ක අතර පරස් එක. ඒතන ලොකු පරස් එක වෙනස් වෙනවා. අපි හොඳ බ්‍රෑන්ඩින් හොඳ ක්වොලිටි විදිහට කරොත් අවුරුදු 2ක්ම තියාගැනීමේ හැකියාව තියෙනවා. බාල ෆිලර් කරොත් මාස 6ක් නමක් තමයි තියෙන්නේ. ඉතින් වැදගත් වෙන්නේ ෆිලර් එක තෝරගන්න එකයි කරන ડોක්ටර්. හේතුව හොඳ ෆිලර් කරොත් සුළු කාලයක් තියෙනවා. හරි ડોක්ටර් හරියටම දැම්මොත් හොඳ කාලයක් තියෙනවා. ඉතින් මේ දැනුමක් ගන්නට අපි හොඳ ෆිලර්ස් වර්ග තියෙනවා. ඉතින් ෆිලර්ස් කියන්නේ පිරුම් කාරකයක්. ඒ කියන්නේ ඒක ෆිල් කරනවා. අපේ හැම අඩු තැන් ෆැට් එක අඩු තැනක් තියෙනවා නම් මූණේ පපුවේ ඇඟේ ඒ තැන් වලට ගලපෙන ෆේෂල් ෆිලර්ස් බොඩි ෆිලර්ස් කියලා ෆිලර්ස් වර්ග දෙනවා. ඒවට ඉන්ජෙක්ට් කරන්න විතර කරන්නේ તો කපලා කොටලා එතුන් කරන ක්‍රමයක් නැහැ. ඒ නිසා සරලව ඉන්ජෙක්ෂන් එක ගන්න ඒ අඩු කොටස පුරවන්න පුළුවන්. ඉන්දා රූපලන වෛද්‍යයට පවතන ඔක්කොම ප්‍රතිකාර මාර්ග කිසිම අපහසුතාවකින් තොරව. අපි ඩවුන් ටයිම් එක කියන්නේ කල්ලා නිකන් ගෙදරට වෙලා ඉන්න දවස් ගණන් ඕනේ වන්නේ. දැන් කරා අදහසට වැටේ ගියා. මේ තරම් සරල ප්‍රතිකාර වල තියෙන්නේ ඉතා පාසු ඉක්මන් ප්‍රතිඵල ලබා දෙන්න. ડોක්ටර් අපි වයසේ කීයේද තරුණ පෙනුම රැක ගන්න ට්‍රීට්මන්ට් වලට යමු වෙනවනේ. ඔය ඇත්තටම වැදගත් ප්‍රශ්නයක්. ට්‍රීට්මන්ට් වලට යමු වෙනව නෙවෙයි. අපි සාමාන්‍යයෙන් අපි මුලින්ම වෙන්න ඕන අපිට අවධානය අපිට අදහසක් කියනවා අපි මේ තරුණකම රැක ගන්න ඕනේ කියන අදහස. සාමාන්‍යයෙන් අපි කවුරුත් දන්නවා පොඩි කාලේ ඉඳන් අවුරුදු සාමාන්‍යයෙන් 20 25 වෙනකම් අපි වැඩෙන වයස. අපේ තරුණකම ඇති වෙන වයස. ඒක ගැන ලොකු ප්‍රශ්නයක් නුනට අපි සාමාන්‍යයෙන් කියන්නේ අවුරුදු 22 වෙනකම් කිසිම ආලේපන වර්ග භාවිත කරන්න එපා. සන්ස්ක්‍රීන් විතරයි භාවිත කරන්නේ. එතනින් පස්සේ තමයි මාර්ක් ටීම. මොකද අපේ සාමාන්‍ය 18 25 අතර කියන්නේ අපේ ෆ්‍රෙෂ් හැම අලුත් හැම ස්ට්‍රෝං නෑ. හැබැයි අලුත් හැම එන්න ලස්සනයි. නමුත් ශක්තිමත් නෑ. ඉතින් අනවශ්‍ය ක්‍රීම් වර්ග විශේෂ බ්ලීචින් ක්‍රීම් වර්ග නතරවත් ගන්න හොඳ නෑ. ට්‍රීට්මන්ට් එකේ මුල අවස්ථාවක් අඩුයි. ඒ හින්දා අවුරුදු 25 වෙනකම් හොඳ සන්ස්ක්‍රීන් භාවිත කරලා අපිට තියෙන දේ අපිට වැඩෙන දේ පරිස්සම් කරගන්න එක තමයි ඕන වෙන්නේ. සන්ස්ක්‍රීන් එකම ටිකට ගැලපෙන සන්ස්ක්‍රීන් එකක් යොමු වෙන්න ඕන. අපි ගැන වන්තර වීඩියෝ වල තියෙන පොඩක් ගැන සුකල බලන්න ඕන. අපි එතකොට අපේ තරුණකම රැක ගන්න අපේ මූලික අවධානය ඉන්න ඕන අපිට වයස 25 දී. හේතුව තියෙන්නේ 25න් පස්සේ අපිට හැම අවුරුද්දකම සැරයක් අපේ කොලජන් මට්ටම 100ට විතර අඩු වෙන පටන් ගන්නවා. ඒක තමයි ආරම්භම. එතකොට අපිට අවුරුදු 25 විතර එනකොට ඒ කාලේදී අපි අම්මලා කියනනේ වැඩින වයස ළම හොඳට කාලා බිලින්න කියලා. හොඳට කාලා බිල කියන්නේ ප්‍රෝටීන් හොඳ බැලන්ස් ආහාර වේලක් ගන්න ඕන. ඒ කාලෙදිම කියන්නේ ඇඟ හැදෙන කාලෙදිම හරියට විෂයාකාර පෝෂණය පවත්වා ගන්න. මේකෙදි කියන්නේ මේ සමබර ප්‍රමාණවත් ආහාර වේලක් ගන්න කියන්නේ ඒකනේ. ඒතර අපිට 25 දී විතර අපි දැන් ඒ ගැන සැලකිලිමත් වෙනවා. මූලික අපි කොලජන් ගැන සැලකිලිමත් වෙලා කොලජන් ආහාර ගන්න එක ගැන සැලකිලිමත් වෙලා කොලජන් ගන්න ඕන ට්‍රීට්මන්ට්ස් වලට යනවා. හේතු කියන්නේ අපේ සමහර ට්‍රීට්මන්ට් මිසොපිලින් ස්ටැම්පින් එන්සයිම් ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා. අපේ හැමේ තත්ත්වය ඒ විදිහට පවත්වා යන්න පුළුවන්. ඒතර ඒ වගේ ට්‍රීට්මන්ට් එක යොමු වෙනවා වයස 25 විතර. 25 විතර ට්‍රීට්මන්ට්ස් පටන් ගත්තොත් විතරල කරන්න දැන්නේ නමුත් මාස 3-4 සැරයක් ට්‍රීට්මන්ට් එක කරලා අපිට 25 දී තියෙන හැම අපිට අවුරුදු 55 විතරකම් පවත්වාගෙන යන්න හැකියාව තියෙනවා. ඒකට අපිට මේන්ටේන් කිරීමක් විතරයිනේ. එහෙනම් සාමාන්‍ය අපි ට්‍රීට්මන්ට්ස් වලට යොමු වෙන්න කොහොම නැත්නම් මේ ගැන හොයලා බලන්න. තරුණකම රැක ගන්න කියලා අදහස අපිට එන්න ඕන වයස 25. මම අදහස් කරන්නේ වයස 25 තමයි අපේ ටර්නින් පොයින්ට් එක. අපි සැලකිලිමත් වෙන්න හරි අපි ගැන යොමු වෙන්න හරි මූලික ආරම්භ කරන වයස තමයි අවුරුදු 25. අපිට කවුරුද දන්නේ වයසට නවත්තන්න බෑ. මොකද අපිට වයසට පෙනුම නවත්තන්න හැකියාවක් තියෙනවා. ඒ සඳහා කලින්ම යමුනොත් අපිට ඉතා පහසුවෙන් මේක මේන්ටේන් කිරීමක් විදියට පාත්වගෙන යන්න පුළුවන්. ඒත් වයසට ගියා තරුණකම තියාගන්න පුළුවන්. ડોක්ටර් එතකොට තද පැල්ලම් සහ කැලෑල් ඉවත් කරන්න ට්‍රීට්මන්ට් තියෙනවද? ඔව් ඇත්තටම මෙතන ට්‍රීට්මන්ට් කියවම එක කොටස් දෙකක් තියෙනවා. තද පැල්ලම්ට එක ට්‍රීට්මන්ට් වර්ගයක්, කැලෑල් වලට එක ට්‍රීට්මන්ට් වර්ගයක්. ගොඩක් දෙනෙක් වරද්ද ගන්න මම සමහර දෙකලක් තියෙන මොකද මම පේෂන්ට්ලත් ඇවිල්ලා තියෙනවා කැලෑල් වලට වැරදි ට්‍රීට්මන්ට්ස් කරලා. ඒ කියන්නේ පැචස් වලට ඒකත් තමයි ලේසර් ප්‍රතිකර්ම තියෙනවා. ලැක්ටෝල් තියෙනවා, CO2 ලේසර් තියෙනවා, පැචින් කරන්න නැත්නම් ඉන්සෙම්ටි ට්‍රීට්මන්ට්ස් සොපීනිකල් ඉන්සෙම් ට්‍රීට්මන්ට් එක තියෙනවා පර්ෆෙක්ට්ලි පැච් කරන්න පුළුවන්. දැන් බර්ත් මාක්ස් මකන් තියෙන වෙනම ලේසර් වර්ග තියෙනවා. මම පේෂන්ට් කෙනෙකුට දීලා තියෙනවා එක පැත්තක් ගන්න බර්ත් මාක් එකක් තිබිලා සම්පූර්ණයෙන් අයින් කරන්න පුළුවන් වුණා ලේසර් කරලා. ඒකේ අති නවීන ප්‍රතිකර්ම තියෙනවා. ඒක සරලව හොඳම රිසල්ට් ගන්න පුළුවන් ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා. නමුත් ඒක පැච් වලට කැලෑල් කේවල් ගත්තොත් ගොඩක් දෙනෙක් වරද්ද ගන්නවා කැලෑල් වලට ලේසර් කරනවා.
මොකද දැකලා තියෙන වීඩියෝස් පාව තියෙන CO2 ලේසර් කරලා කැලල්ම කන්න පුළුවන් බෑ ඒක බොරු. අපිට කැලල්ම කන්න CO2 ලේසර් වලින් කරන්න බෑ. මොකද කැලලක් කියන්නේ හැම අභ්‍යන්තරයෙන් නම් එන එකක්. නැත්නම් ඔක උඩ පොත් විතරක් ඉවත් කරා නම් අපේ ට්‍රීට්මන්ට් නොකර කාලසමම කියලා යන දෙයක් නේ කැලලක්. එහෙම වෙන්නේ නැහැ නේ. කැලල කියන්නේ දිගටම තියෙන. ඒ කියන්නේ හැම වැරදෙන යටලේ ඩර්ම්ස් ලේයර් එකේ ඉඳන්ම තියෙන එකක් තමයි කැලලක් කියන්නේ. එතකොට මේක ලේසර් කරලා උඩ පොත් ලේසර් CO2 ලේසර් මාර්ගල උඩ පොත් අයින් කරා කියලා කැලලම කියන්නේ. මේක සඳහා අපි වෙනම එන්සයිම් ට්‍රීට්මන්ට් එකක් මිසොස්ටෑම් කියලා ස්පෙෂලි ට්‍රීට්මන්ට් එකක් තියෙනවා. කේල් කටන ලේසර් කට්ටයක් තියෙනවා. මේවා අපි අභ්‍යන්තර දක්වම කරලා ඒ ඇබ්නෝමල් කොලජන් කුට්ටිය වල නැත්නම් ස්කායර් එකේ තියෙන ඇබ්නෝමල් සෙල් ලේයර් එකම ඉවත් කරන්න ඕන. කරලා කන්ට්‍රෝල් රිකවරි එක. ඒ කියන්නේ ස්කාසිටි ගොඩක් කරාට තුවාලයක් සමීපෙන විදිය වැරද්දක්. අපේ ස්වාභාවික අංග ඒක ඕවර්ඇක්ෂන් එකක් නැත්නම් හැම රිකවර් වෙන වේගෙ වැරද්දක් තියෙනවා. එහෙනම් අපි කරන්නේ ඉස්සෙල්ලා ඒක කොලජන් වැරදිට හැදුණු කුට්ටිය ඩැමේජ් කරලා ඒක තිය කරලා දාලා ආයෙත් ක්‍රමානුකූලව හැම වර්ධනයෙන් සලසනවා. ඒක විශේෂ එන්සයිම් ප්‍රතිකර්මයක් තමයි කැලරි ඉවත් කරන්න තියෙන්නේ. එහෙනම් ට්‍රීට්මන්ට් එකක් තෝරගන්නකොට ඉතින් ප්‍රශ්නයක් ඇතිවෙනවා. ට්‍රීට්මන්ට් එක කරනකොට තමන් හරියටම තෝරගන්න ඕන හරියම ට්‍රීට්මන්ට් එක මොකක්ද කියලා. දැන් කරන්නම් වාලේ මේකට ලේසර් කරලා බලමු. මේකට පොත්තක් අයින් කරලා බලමු. නැත්නම් සරල දෙයක් කරලා එහෙම බෑ. මොකද තමන්ට තේරෙනවා දීර්ඝකාලික කැලලක් නම් ඒක නිකන් ආවට කියලා සරල දෙකකින් වත් වෙන්න බෑ කියලා තේරුම් ගන්න ඕන. හැබැයි දැන් කාලේ ඕනම කැලලක් ඕනම බර්න් මාක් එකක් නිවැරදි කිරීම හැකියාව දැන් තියෙනවා. ඔව් දැන් මේක වෙන් කළ හඳුන ගැනීම කතාවකුත් තියෙනවා. මේකම දැනගන්න පැච් එකයි ස්කා එකයි. ලපයයි කැලලයි කියන්නේ මොකක්ද කියලා දෙකක් ඇත්තටම. ලපයක් කියන්නේ හැමිනියන් තියෙන පැල්ලමක් අනේ වෙනස් වීමක් ඒ වගේද ඒක අසලට අත දැනෙන්න පුළුවන් නොදැනෙන්න පුළුවන් මේ පාට වෙනසක් තමයි පැල්ලමක් කියන්නේ. ඒක තමයි සරල ප්‍රතිකර්ම ලේසර් ප්‍රතිකර්මයකින් නැත්නම් උඩ ලේයර් එක ඉවත් කරලා විසඳන්න පුළුවන්. කැලලක් කියන්නේ එහෙම දෙයක් නෙවෙයි. කැලලක් කියන්නේ ඒක අභ්‍යන්තරයෙන් අතට අහු වෙන ස්ට්‍රක්චර් ව්‍යුහාත්මක වෙනස් වීමක් අතට දැනෙන ඝන කුට්ටියකගේ වෙනස් වීමක්. ඒක සරල ප්‍රතිකරණ වෙනස් කරන්න බෑ. ඒකට ස්පෙસિෆික් ට්‍රීට්මන්ට් අර කලින් විස්තර කළා වගේ විශේෂ ට්‍රීට්මන්ට් එකක් කරන්න. එහෙනම් කැලලයි පැච් එකයි. කියන්නේ ස්කාස් ඇන් පැච්. මේ දෙක කියලා තේරුම් ගන්න ඕන patient. ડોක්ටර් එතකොට අපි අහලා තියෙනවා වයිටනින් ඉන්ජෙක්ෂන් සහ කොලජන් ඉන්ජෙක්ෂන් කියලා. ඒ දෙකක්ද නැත්නම් එකක්ද? ඔව් ඒත් ගොඩක් දෙනෙක් ප්‍රශ්නයක් ඔය. ග්ලෝවෙන් කියන ට්‍රීට්මන්ට් ගත්තම ඒක කතා දෙකක්. ඒ කියන්නේ ග්ලෝ අපිට පැහැපත් වෙන්න පුළුවන්, අපේ හැම ෂයින් එක වැඩි කරන්න පුළුවන්. මේකට භාවිත කරන එක කියලා තියෙනවා. වයිටනින් ඉන්ජෙක්ෂන් එක ගත්තම කවුරු ගොඩක් කරලා කතා කරන්නේ ග්ලූටතෑන්, ෆ්‍රැක්ෂන් එක ග්ලූටතෑන් නැත්නම් නෝමල් ග්ලූටතෑන් වගේ පුදුම කාරණා. හැම පැහැ වැඩි කිරීම සඳහා වෙනම ඉන්ජෙක්ෂන් වර්ග තියෙනවා. කොලජන් ඉන්ජෙක්ෂන් වෙනම කාරණා. කොලජන් ඉන්ජෙක්ෂන් කියන්නේ අපේ ක්‍රීම කොලජන්. නැවත ඒ කොලජන් විතරක් විතර වැඩක් නැහැ. කොලජන් කොඑන්සයිම් බ්ලෙන්ඩ් එක තමයි. මොකද කොලජන් කියන එක නිකන් ෆන්ක්ෂනල් ඇක්ෂන් එක ගන්න බෑ. මේක කොඑන්සයිම් එක බ්ලෙන්ඩ් කරලා ගත්තොත් තමයි හරිම ක්‍රියාකාරීත්වය ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා කොලජන් කියන්නේ වෙන දෙයක්. කොලජන් ඉන්ජෙක්ෂන් එකෙන් කරන්නේ අපි හැම කොලජන් මට්ටම වැඩි කරන එක. ඒක තරුණ පිරිමට එක ගන්න, තරුණ තියාගන්න. නැත්නම් පොඩක් ග්ලෝ එකක් හදනවා. පොඩක් ෂයින් කරලා මේ ටෝන් එක පොඩක් වැඩි කරගන්න. රැලි ඇතිව නවත්ත ගන්න. නැත්නම් අපි රැලි වලටම නිවැරදි කරන්න යනකොට අපි හැම අපේ ඇන්ටිජන් ට්‍රීට්මන්ට් එකක් කරනකොට අපිට හැම ඇදීම ලක් කරන්න ඕනේ කියලා. ඒකට අපි කනිසා කොලජන් ඉන්ජෙක්ට් කරලා අපි කොලජන් මට්ටම වැඩි කරලා ඊට පස්සේ අපි හැම ඇදීම ඉන්ජෙක්ෂන් එක වගේ දෙයකට යන්නේ. ඒතර හොඳ ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒතර ඒ කියන්නේ කොලජන් ඉන්ජෙක්ෂන් එක වෙන කතාවක්. අපි හැම තරුණ කරන හැම ටෝන් එක පවත්වා ගන්න ඒක දෙයක්. වයිටනින් ඉන්ජෙක්ෂන් අපි නෝමල් කතා කරන්නේ ග්ලූටතෑන්, ෆ්‍රැක්ෂන් ග්ලූටතෑන්. මේක අපේ සුදු වෙන්න කහ පාට වර්ණයක් ගන්න මේ හදේක අඩු කරන බවට ගන්න වෙන ට්‍රීට්මන්ට් එකක්. ඒක ට්‍රීට්මන්ට් දෙකක්, ඇක්ෂන් දෙකක්. කොලජන් ගැන කතා කරලා ඉස්සරහට මේ කොලජන් වලට අමතක තියෙන ප්ලැසෙන්ටල් එක්ස්ට්‍රැක්ෂන් කියලා. ගොඩක් දෙනෙක් නොහඳුනන අලුත්ම ඉන්ජෙක්ෂන් වර්ග. මේක තමයි දැන් අපි කොලජන් ඉන්ජෙක්ෂන් ගන්න අපේ තරුණකම ලබා ගන්න. නැති වුණු කොලජන් වැඩි කරගන්න. ඒ වගේ අපේ තියෙන කොලජන් ටික කැඩෙන එක අඩු කරගෙන නැත්නම් හැම සෛල වයසට වගේ අඩු කරගන්න තියෙන ප්ලැසෙන්ටා සෙල් එක්ස්ට්‍රැක්ෂන් කියලා මේ නිස්සාරණය කරපු ඉන්ජෙක්ෂන් වර්ග. ඒකෙන් ප්‍රපෝස් සෛල බෙදෙන වේගය අඩු කරලා සම වයසට යන වේගය අඩු කරගන්න. එතකොට මේ වගේ අපිට ඉන්ජෙක්ෂන් පරාසයක් තියෙනවා. මම නිතරම කියන්නේ කෙනෙක් ડોක්ටර් කෙනෙක් ගාවට ගියාට පස්සේ අහනවා ડોක්ටර් මට මේ කරන්න නෙවෙයි. ડોක්ටර් මට තියෙන ප්‍රශ්නේ මේකයි. මට දෙන්න හොඳම විසඳුම මොකක්ද කියලා. ඒතර අපි දෙනවා හරි වට සුදු වෙන නම් මේක. ඔය තරුණකම රැක ගන්න නම් මේක. තරුණකම ලබා ගන්න නම් මේක. ඒ ආකට වැදගත් අපිට අවශ්‍ය ට්‍රීට්මන්ට් ડોක්ටර්ලව අනිත් පැත්තට ගන්න ඕනේ. ඒක තමයි හරිම ක්‍රමය වෙන්නේ. අපිට මේ ට්‍රීට්මන්ට් වල අතුරු ආබාධ තියෙනවද? නැත්නම් මේවා කරාට පස්සේ පිළිපදින්න ඕන කාරණා තියෙනවද? ඔව් ඇත්තටම වැදගත්. ට්‍රීට්මන්ට් ගත්තම ඒකනේ අපි වෛද්‍යවරයෙක් සඳහා කරන්නේ.
ගොඩක් වෙලාවට කොස්මෙටික් මෙඩිසින් වල තියෙන ට්‍රීට්මන්ට්ස් වල අතුරුආබාධ නැහැ. වෛද්‍ය විද්‍යාවට කතා කරන වත්තු වෙන එක පොඩක් අසන්න ගන්න එක ඒ වගේ පොඩි පොඩිව තියෙන්න පුළුවන්. ඒ తాවකාලික දේවල් දවසක් දෙකකින් නැති වෙන ඒවා. කලාතුරකින් වෙන්න පුළුවන්. නමුත් අපි කතා කරන පිළිකාව දාන්න නැත්නම් ලොකු අවයවයට හානි ඒ වගේ දේවල් වෙන්න බෑ. මොකද මේ ඔක්කොම මෙඩිකල් ග්‍රේඩඩ් ට්‍රීට්මන්ට්ස්. ඒකයි අපි මම නිතරම කියන්නේ වෛද්‍යවරයෙක් කරා ට්‍රීට්මන්ට් කරනවා නම් හොඳ නොලෙජ් එක තියෙන දැනුමක් තියෙන වෛද්‍යවරයෙක් කරා කරගන්න. දෙවෙනි කාරණාව මේ ට්‍රීට්මන්ට් වල ගන්නකොට අපි කාගෙන්ද ගන්නෙ? ඒ ගන්න ට්‍රීට්මන්ට්ස් මේ කියන්නේ වෛද්‍ය විද්‍යාවේ තහවුරු ප්‍රතිකර්මද කියලා. හොඳ උදාහරණයක් කියන්න. දැන් PRP ට්‍රීට්මන්ට් එක තියෙනවා. ඒක අපි කවුරුද බ්ලඩ් අරගෙන සිල් කරලා ඉන්ජෙක්ට් කරනවා. සමහර කට්ටිය හිමි තැන් වලින් කරනවා. මේ මයිකට කට්ටිය දෙනවා මේ PRP එකට ඉන්ෆෙක්ට් වෙලා. ඒක කියන්නේ මේ ડોක්ටර් එක අතින් උන්දක් වෙන්න බෑ. මොකද ඒක හරි ප්‍රොටෝකෝල් එක පාවිච්චි කරලා නැහැ. ඒ වගේම ඉන්ජෙක්ට් කරපු සමහර කල බ්ලඩ් ස්ටේන් වෙලා තියෙනවා. ඒ කියන්නේ හරියට සෙපරේෂන් එක කළා නැහැ. ඒ කියන්නේ හරියට අපි මේ වගේ දේවල් කරනකොට ඇත්තටම රූපලාවන්‍ය වෛද්‍ය විද්‍යාව ප්‍රතිකර්ම කියන්නේ අපි ලෙඩකට කරන ඒවා නෙවෙයිනේ. අපි තව ලස්සන වෙන්න අපිට තියෙන්නේ වැඩි කරගන්න දෙයක් මේ කරන්නේ. ඒ හින්දා කරපු නිසා අපි තියෙන මට්ටේ පහළට යන්න බෑ. තව වැටෙන්න බෑ. ඒ කියන්නේ මේක නිසා හොඳ දෙයක් මිසක් ඊට අඩු දෙයක් වෙන්න බෑ. ඒ හින්දා කරනකොට හොඳ ටැලින් කරන්න අපිට කරටන් වාලේ ලාභයට එහෙම කරන්න යන්න එපා. අපිට කරන්න හොඳම තැන් තෝරලා කරලා අපිට කිසි වතුර ආබාධ නැතුව හරි ලස්සනට වැඩ කරන්න. මොකද මේ ගොඩක් ඒවා මෙඩිකල් ට්‍රීට්මන්ට්ස් මේවා ඇනලයිස් කරලා රිසර්ච් කරලා වතුර ආබාධ නැක සහතික වුණාට පස්සේ තමයි ට්‍රීට්මන්ට් විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා බයෙන් දෙයක් තමයි කරද්දී. අනිත් කාරණා ට්‍රීට්මන්ට් කරනකොට මොනවද කරන්න ඕන? ඇත්තටම ට්‍රීට්මන්ට් කරපස්සේ අපි 50% කළා වුණා තමන්ගේ පරිස්සම මත තව 50% රැඳෙන්න. ඒ කියන්නේ ට්‍රීට්මන්ට් වල සම්පූර්ණ ප්‍රතිඵල එන්න තමන්ගේ කැපවීම තමන්ගේ පරිස්සම ඕන. නමුත් මෙතන දෙකක් තියෙනවා. අපි ඩවුන් ටයිම් කියලා කියන්නේ ට්‍රීට්මන්ට් එකට පරිස්සම වෙන්න ඕනේ. එහෙම දේවල් නෑ. ගොඩක් මේවා දිහා ඉදිරියට අපි ඔෆිස් එක යන ගමන් නැත්තම් උදේ ඇවිල්ලා ට්‍රීට්මන්ට් කරලා ඒ දවස් කිද්ද ගමනක් යන බුණා තත්ත්ව ට්‍රීට්මන්ට්. මේ කරා කියලා මුලින් පරිස්සම ඉන්න ඕන කාරණා නෙවෙයි. සමහර ට්‍රීට්මන්ට් වර්ග තියෙනවා අපි ට්‍රීට්මන්ට් කරලා ඕවර් එක්ස්පෝස් වෙන්න එපා කියන අපිට හොඳ සන්ස්ක්‍රීන් එකක් ගාලා යවනවා. සමහර ට්‍රීට්මන්ට් තියෙන ඉන්ජෙක්ට් කරලා උණුතුලින් මොන හොදන්න බෑ ස්ටීම් කරන්න බැරි වගේ ඒවා තියෙනවා. ඒ රත් කරන්න බැරි වගේ. ඒතර ඒ වගේ පරිස්සම් වීමක් ඕන. මේ හොඳ උදාහරණයක් අපි ෆිල් එකක් කරලා තියෙන કોઈ නෝස් එක ෆිල් කරලා නෝස් එකක් දුකෙන් අපිට මේකේ දවස් දෙක තුනක් තැලෙන්නේ තද වෙන්නක තියා ගන්න ඕන. නැත්නම් අපි හැදුරට නැහැ නේද සෞත්‍රානේ. එහෙනම් අපි ට්‍රීට්මන්ට් එක කරාම අපි පරිස්සම් වලින් සම්පූර්ණ විස්තරයක් ලබා දෙනවා. ඒතකොට ඒකට අනුකූල වෙන එක patient work කීම. මොකද අපි කොච්චර හොඳක් කරත්තක් නැහැ ඒක තමයි උනන්දුවට ගන්න නැත්තම්. නමුත් ඩවුන් ටයිම් එක නැත්නම් අපි අපේ එදිනෙදා වැඩ කටයුතු මේ බාධා කරගෙන කරන දේවල් නැහැ. මේකද මේවා සාමාන්‍ය වෛද්‍ය විද්‍යාව ප්‍රතිකර්ම අපිට එදිනෙදා භාවිත කරන්න පුළුවන් දේවල් වෙනවා. ડોක්ටර් පැහැදිලි කරපු විදිහට එක එක ට්‍රීට්මන්ට් වලට අනුව මම පරිස්සම් වෙන්න ඕන විදිහ වෙනස් වෙනවා. ඒ වගේම පරිස්සම් වෙන්න ඕන පේෂන්ට් කියලා ડોක්ටර් කිව්වා. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ආයෙ අපි හම්බෙමු.